Hi, born kila pili gana apne na tum sabse ID production YouTube channel kita. Enga apne karane ani ko hoda apne kila gaming log ka khala karne kila. Mujhe apne Chrome open kar gana hone. Chrome open kar gana. Itara gahan hone. Ungul pen na the mamme uda khala thi eno. Eka ane ko andre type kar gana pen na thi. Ane ko type kar la mang. Enter kila click karna hone. කරාම නම් මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි මුලින් පේනවා. ඒක අපි උඩින්ම ගහන්න ඕනේ මේ සර්ච් බාර් එක උඩ gaming gaming logo එක කොහොම උඩින්ම පේනවා ඇති. අනේ ගොඩ එක ටච් එකක් දෙන්න. දුන්නට පස්සේ මෙන්න මේ වගේ එකක් තමයි මුලින් පේන්න ගන්නෙ. මෙන්න මේ වගේ ගොඩක් තියෙනවා. මේකේ මෙන්න මේ වගේ එකක් තෝරගන්න ඕගොල්ලෝ ඕන එකක් තෝරගන්න. තෝරගෙන මං චුට්ටක් වෙලා ඉන්නකොට මේවා ලෝඩින් වෙනවා. පස්සේ ඔයගොල්ලෝ පේනවා ඇති මෙන්න මෙතන ටෙක්ස්ට් කියලා එකක් තියෙනවා. ඔයගොල්ලෝ පේනවාද මේ නිල් පාටින් මම හයිලයිට් කරලා තිනවා. අන්න ඒක උඩ මම මෙතන තියෙනවා මේ නමක්. අන්න ඒක ඩිලීට් කළා. ඕගොල්ලෝ කැමති නමක් දාගෙන මම මගේ නම දාගන්නවා. පස්සේ මේ ෆොටෝ එකක් තියෙනවා මෙතන. අන්න ඒක අපි මේකෙන් පල්ලෙහාට කියලා බලනකොට ඕගොල්ලෝ පේනවා ඇති. මෙතනින් ඇති මගේ අර සච්චිත කියපු නම. ඔය පේනවා ඇතිනේ. අන්න ඒක තමයි වැඩිලා තියෙන්නේ. සච්චිත කියලා උඩින්ම වැඩිලා තියෙනවා. පස්සේ මෙන්න මේ යට එන මේක බෙන් මේ හයිලයිට් කරලා හයිට් කරන්න බෑ. මෙන්න මේ මෙතන යට එකත් අපි වෙන නමක් දාගන්නවා. මම මෙතන දාගන්නවා මගේ අනිත් නම. පස්සේ මෙතන මේ යට මොකද වෙනවද මේ කොම්බැට් කියන එක වෙනස් වෙයි යටින් තියෙන. ඔන්න ඒක වෙනස් වුණා නැතුම් කියලා. පස්සේ අපිට මෙන්න මේ එහා පැත්තේ තියෙනවා. ඔය දැන් මේක තියෙන මේ දුවන එක කර මේ ඒ කියන්නේ මෙතන තියෙන අපි මෙතන වෙනස් කරා. ඔහු චුට්ටක් වෙලා එක වෙනස් වෙලා එනවා. කොහම වෙනස් වෙලා එනවා. ඊට පස්සේ මෙන්න මේ යට ඒව තියෙන මේ ඒ කියන්නේ මේ ඔය දෙපැත්තෙන් මේ වගේ නිකන් අර අඬු වගේ තියෙන ඒවා නිකන් දුම්විලි වගේ කරන්න ඒවා. ඔන්න හොන් තරු වැටෙන වගේ කරන්න. නැත්නම් මේ ආකාරයට කළු කරලා දාන්න. මේක කොයි නොහොම ඒ වගේවා. දැන් අපිට මෙතන ඩවුන්ලෝඩ් කිව්වට මේක ඩවුන්ලෝඩ් කරන්න බෑ. ඒක අපි ස්ක්‍රීන් ෂොට් එකක් ගහගෙන තමයි කරන්න වෙන්නේ. අතව දෙයක් තියෙනවා මෙතන අර ඔය කොළ පාට ලා කොළ පාට කියන මෙන්න මේ දෙපැත්තේ පොඩි නිකන් කුඩු වගේ තියෙන ඒවා අපිට වෙනස් කරලා තේකි ඕන. මම මේ අලු පාටත් දැම්මා. ඒක දැන් වෙනස් වෙවි. ම අලු පාට වුණා. ඒව තව තියෙනවා මේ මෙතන අර එළිය තියෙන කලර් එක. ඊට පස්සේ මෙන්න මේ මිනිහාගේ ඔළුවේ තියෙන කලර් එක. පස්සේ මේ කොළ පාටින් තියෙන කලර් එක. ඒව ඔයගොල්ලෝ කැමති විදිහට වෙනස් කරත හැකි. අනිත් එක තමයි මේකේ ඔයගොල්ලෝ මොකද්ද ඔයගොල්ලෝ මේකේ ස්ක්‍රීන් ෂොට් එකක් ගහ ගන්න ඕනේ. මේක ඩවුන්ලෝඩ් කරන්න බෑ. ඩවුන්ලෝඩ් කිව්වොත් වෙන කියන්නේ වෙන ඒවා එකට වෛරස් එන්න පුළුවන්. ඒක නිසා තමයි මම කිව්වේ. අනිත් එක මේ පැත්තෙන් ඔන්නට ෆොන්ට් එක වෙනස් කර ගන්න පුළුවන් මේ ආකාරයට. එහෙනම් අපි නැවත වීඩියෝ එකකින් හමු වෙමු. හැමෝටම බුදු සරණයි.